ආයිබෝවන් ඔයාලත් එක තුලා ඉන්නේ Ayesh මේ YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ඒක නිසා තමයි මම ඔයගොල්ලන්ට මුලින්ම පටන් ගද්දිම කියනවා වීඩියෝ එක skip කරන්න එපා. වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉන්න. මොකද ඔයගොල්ලන්ට හොඳ earning එකකට යන්න පුළුවන් සුපිරිම site එකක් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. මොකද ඔයගොල්ලෝ ගොඩ දෙනෙක් දන්නවා ඇති. දන්නේ නැති කට්ටියත් ඇති. $5 කියන site එක. ඉතින් ඒකෙන් ඔයගොල්ලෝ ඔයගොල්ලෝ දන්නේ නැතුව ඇති. ලංකාවේ වගේම පිටරටත් ලක්ෂ ගණන් උපයන කට්ටිය ඉන්නවා මේ $5 කියන එක. ඉතින් මේක දෙන ෆ්‍රී දෙන ටෝකන් එක. ඉතින් මේක ලිස්ට් කරලා තියෙන ටෝකන් එකක්. ඒ වගේම මේකේ මේ එක ටෝකන් එකක වටිනාකම USDT 1.4ක ප්‍රමාණයක් වෙනවා. ඉතින් මේක තවත් අප් වෙන දවසින් දවස වගේ. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් වීඩියෝත් එක දිගටම එකතු වෙලා ඉඳලා මම මේ කියා දෙන දේවල් ස්ටෙප් බයි ස්ටෙප් ෆලෝ කරලා ඕගොල්ලන්ට මේ සයිට් එකේ සාර්ථකව රෙජිස්ටර් වෙලා වැඩකට ක්ලික් කරගෙන යන්න. ඉතින් වීඩියෝ ස්කිප් කරන්න එපා. අපි ගිහිල්ලා බලමු කොහොමද මේ සයිට් එකේ රෙජිස්ටර් වෙන්නේ. ඒ වගේම කොහොමද මේකේ වැඩ කරගෙන යන්නේ කියලා. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඔයගොල්ලන්ට මේ සයිට් එකේ ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඉතින් මේ ඉන්ටර්ෆේස් එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන එක ටෝකන් එකක ප්‍රයිස් එක මෙන්න මේ විදිහට දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට 1.4ක ප්‍රමාණයක් USDT. ඉතින් ඔයගොල්ලන්ට මේකේ බයි කරලා වැඩ කරගෙන යන්න පුළුවන්. ඉතින් බයි කරන්න එපා. ඔයගොල්ලෝ මේකේ ෆ්‍රී වැඩ කරගෙන යන්න. ඉතින් ෆ්‍රී දෙන දේ ඔයගොල්ලෝ ඉක්මනටම අරගන්න. මොකද ෆ්‍රී වැඩ කරා කියලා ඔයගොල්ලන්ට පාඩුවක් එන්නේ නැහැ. මොකද මේකේ ෆ්‍රී හොඳට earn කරන්න පුළුවන්. ඒ වගේම මේකේ තාමත් හොඳට withdrawal දෙනවා. ඔයගොල්ලෝ දන්නවා ඇති. Euro අයියාගේ වීඩියෝ ඔයගොල්ලෝ ගිහලා බැලුවොත් ඔයගොල්ලන්ට තේරෙයි කොහොමද. මොකද එයා ලක්ෂ ගණන් උපයනවා මේ $5 කියන එකෙන්. ඉතින් ඔයගොල්ලන්ට මම මේක කියා දෙන්නම් කොහොමද රෙජිස්ටර් වෙන්නේ කියලා. ඔයගොල්ලන්ට මේක විස්තර බලන්න පුළුවන් මේ විදිහට පළලට ගියොත් මේගොල්ලෝගේ විස්තර. ඉතින් ඔයගොල්ලන්ට වීඩියෝ එක දික් වෙන නිසා මම මේක කෙටියෙන් කියා දෙන්නම්. ඒ වගේම තවත් මේකෙන් වීඩියෝ එකක් තියෙනවා ඔයගොල්ලන්ට. ඒක මේ වීඩියෝ එකෙන් පස්සේ මම ඔයගොල්ලන්ට ගෙනත් දෙන්නම්. KYC වෙරිෆිකේෂන් එක කරගන්න ඕනේ. ඉතින් KYC වෙරිෆිකේෂන් එක කරගන්න විදිය ඔයගොල්ලන්ට මම ස්ටෙප් බයි ස්ටෙප් වීඩියෝ එකකින් කියා දෙන්නම්. ඉතින් අද ගිහිල්ලා බලමු කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ, වැඩ කරගෙන යන්නේ, මේක කොහොමද විස්තර ටික කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේක මොබයිල් එකේ යූස් කරලා කරන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට මේ විදිහට පළට આવොත් බලා ගන්න හැකියාවක් තියෙනවා. මේකේ ඔයගොල්ලන්ට Apple Store එකෙන් වගේම Google Play එකෙන් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයගොල්ලන්ට මෙතන පෙන්නලා දීලා තියෙනවා. ඔයගොල්ලෝ මේක app එක වශයෙන් ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේක ඔයගොල්ලන්ට WhatsApp එකෙන් කරන්න පුළුවන්. $5 කියන එකෙන් ඔයගොල්ලන්ට USDT earn කරන්න පුළුවන් WhatsApp එකෙන්. ඉතින් ගොඩම වාසි තියෙන site එක තමයි $5 කියන්නේ. ඉතින් අපි ගිහින් බලමු කොහොමද වැඩ කටයුතු කරගෙන යන්නේ කියලා. ඔයගොල්ලෝ PC එක නැති වෙන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මොබයිල් එකක් අනිවාර්යෙන් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මොබයිල් එකේ අනිවාර්යෙන් WhatsApp තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මේ WhatsApp එක හරහා මේකට join වෙන්න. ඕගොල්ලන්ට WhatsApp එක හරහා වගේම මේකේ Telegram එක හරහා join වෙන්න පුළුවන්. අපි බලමු කොහොමද join වෙන්නේ කියලා. ඕගොල්ලන්ට පේනවා මෙන්න මෙතන sign up with social කියලා තියෙනවා. ඕගොල්ලන්ට Telegram තියෙනවා, WhatsApp තියෙනවා. මම මේකේ මෙන්න මේ WhatsApp කියන එක ක්ලික් කරගන්නවා. මේ විදිහට මම WhatsApp ක්ලික් කරගත්තට පස්සේ යාළුවනේ ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ ඔටෝමැටිකලි මෙන්න මේ විදිහට WhatsApp එකට ඕපන් වෙයි. ඉතින් මොබයිල් එකෙන් කරන කෙනෙක්ට මේ විදිහට ලොග් වෙන්න පුළුවන් ඔයගොල්ලෝගේ මොබයිල් එකෙන්. ඔයගොල්ලෝ සයිට් එකට ගිහිල්ලා WhatsApp කියන ලාංඡනේ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට එනවා. මේ විදිහට ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතනින් මැසේජ් එකක් ටයිප් වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට මැසේජ් එකක් ටයිප් වෙලා තියෙනවා. මෙන්න මේ මැසේජ් එක ඔයගොල්ලන්ට තියෙන්නේ send කරන්න. ඔයගොල්ලන්ට කිසිම දෙයක් කරන්න නැහැ. මෙන්න මේ තියෙන මැසේජ් එක ඔටෝමැටිකලි මෙතන මැසේජ් එක සෙට් වෙනවා. මේ මැසේජ් එක ඔයගොල්ලන්ට තියෙන්නේ send කරගන්න. send කරගත්තට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මම send කරලා තියෙනවා. මෙන්න මේ විදිහට එන ඔයගොල්ලන්ට ලැන්ග්වේජ් එක තෝරන්න ඕගොල්ලෝගේ. මෙතන ඉතින් ශ්‍රී ලංකා නැහැ. ශ්‍රී ලංකාවේ අපේ ලැන්ග්වේජ් එක නැහැ. සිංහල ලැන්ග්වේජ් එක නැහැ. මෙතන මේ ඉංග්‍රීසි කියන එක ඔයගොල්ලන්ට පේනවා. ඉංග්‍රීසි කියලා තියෙනවා. මෙතන මේ අංක 1කින්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මෙතනට අංක 1 කියලා ටයිප් කරලා send කරන්න. අංක 1 කියලා ටයිප් කරලා ඔයගොල්ලන්ට send කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා. මේ තියෙන මම අංක 1 කියලා send කරාට පස්සේ මෙන්න මේ වගේ message එකක් ආවා. ඉතින් මේ message එකේ ඔයගොල්ලන්ට කියලා තියෙන්නේ ඔයගොල්ලෝගේ nickname එක. එහෙම නැත්නම් username එක. ඔයගොල්ලෝ දන්නවා අකුරු ඉලක්කම් කලවම් ඔයගොල්ලෝගේ username එක. ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට type කරලා යවන්න. මේ message එක ආවට පස්සේ මෙන්න මේ විදිහට type කරලා යවන්න. type කරලා ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේගොල්ලෝ generate කරලා දෙනවා මෙන්න මේ විදිහට. nice to meet you. my username එක තියෙනවා මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මෙතන කියලා තියෙනවා ඔයගොල්ලෝ කොහොමද මේකට ආවේ, මේ සයිට් එක කොහොමද හඳුනාගත්තේ, මේ සයිට් එකට කොහොමද රෙජිස්ටර් වුනේ. ඔයගොල්ලන්ට තියෙනවා මේකේ යාළුවෙක්ගේ මාර්ගෙන් වීඩියෝ එකක් මාර්ගෙන් මෙන්න මේ විදිහට තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින් කැමති ඔප්ෂන් එකක් මෙන්න මේ විදිහට අංක 1ද 2ද 3ද කියලා මේ විදිහට මෙතනින් ඔයගොල්ලන්ට ටයිප් කරන්න පුළුවන්. මම මෙතන 3 කියලා ටයිප් කරලා මේ වීඩියෝ එකකින් මාර්ගෙන් කියලා මම මේ විදිහට ටයිප් කරගෙන send කරාට පස්සේ ඔයගොල්ලන්ට ජෙනරේට් කරලා දෙනවා මෙන්න මේ විදිහටම. ඔයගොල්ලන්ට මේ වගේ
ඉන්ටර්ෆේස් එකක් එනවා. මේ බලන්න ඕගොල්ලන්ට පේනවා මෙතන මේ මැසේජ් එකක් එවිලා දිනවා. ඕගොල්ලන්ට මෙන්න මෙතන invite only get hi now කියලා තියෙනවා. මේ දින ඕගොල්ලෝගේ link එක invite only get hi now කියන එක ඕගොල්ලෝගේ මෙන්න මේ දින link එක. මෙතන තියෙනවා hi.com ඕගොල්ලෝගේ username එකත් එක්ක කෙටි invite link එකක් එමන් නැත්නම් referral link එකක් ඕගොල්ලන්ට ලබා දීලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ට ඊට පස්සේ මේකට log වෙනකොට ඕගොල්ලන්ට reward එක එමන් නැත්නම් ඕගොල්ලෝ hi කියලා මේකේ දාන්න තියෙන්නේ. ඕගොල්ලන්ට WhatsApp එකේ මේ විදිහට hi කියලා දැම්මට පස්සේ ඕගොල්ලොන්ට ඒ අදාළ දවසට අදාළ ඕගොල්ලන්ට USDT කීයද ඒ ප්‍රමාණය ලැබෙනවා. USDT එකක වගේ ප්‍රමාණයක් ඊට අඩු වෙන්නේ නැහැ. ඕගොල්ලන්ට USDT 1.4ක වගේ ප්‍රමාණයක් ඇඩ් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට WhatsApp එකේ මේ විදිහට hi කියලා දවසින් දවස කියන්නේ එක දවසකට එකපාරයි ඕගොල්ලන්ට පුළුවන් දවසින් දවස මේකේ hi කියලා දාන්න. එහෙම නැත්නම් ඔයගොල්ලන්ට සයිට් එකේ වැඩ කරගෙන යන එකත් ගොඩක් ලේසි. අපි ගිහිල්ලා බලමු සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා. ඒ වගේම මෙතනින් මම ඔයගොල්ලන්ට කියා දෙන්නම්. මෙතන ඔයගොල්ලන්ට පේනවා මෙතන ඔයගොල්ලෝ දාන්න තියෙන්නේ hi කියලා. මම මේ විදිහට hi කියලා ටයිප් කරනවා. hi කියලා ටයිප් කරලා මම මේක එන්ටර් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මැසේජ් එක සෙන්ඩ් වුණාට පස්සේ යාළුවනේ ඉතින් යාළුවනේ මේ විදිහට hi කියලා ඔයගොල්ලෝ මැසේජ් එකක් දාගමට පස්සේ ඔයගොල්ලන්ට daily reward එක daily ඔයගොල්ලන්ට හම්බෙන USDT ප්‍රමාණයක් හම්බෙනවා. ඒ වගේම මෙන්න මේ විදිහට නේ ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන් claim daily reward එක තියෙනවා. ඒ වගේම මෙතන buy hi dollar කියලා තියෙනවා. invite friend balance reward send cash hash setting hi game මෙන්න මේ විදිහට තියෙනවා ඔයගොල්ලන්ට option ගොඩක්. ඔයගොල්ලන්ට පුළුවන් මෙතනින්ම ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මගේ balance එක බලා ගන්න උනොත් මම මේ විදිහට balance එක තියෙන්නේ 4 වෙනි එකේ. ඉතින් මම මෙතන මේ විදිහට 4 කියලා type කරලා send කරනවා. send කරාට පස්සේ ඕගොල්ලන්ට මගේ connection පොඩි problem එකක් තියෙනවා. හරි message එක send වුණා. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට මගේ දැන් පේනවා the correct value එක මගේ $1.44ක USDT 1.44ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට මේ විදිහට මේකෙන් කරගන්නත් පුළුවන් WhatsApp එක පාවිච්චි කරලා. ඉතින් WhatsApp එක නැතුව ඕගොල්ලන්ට මම කියා දෙන්නම් කොහොමද web browser එක හරහා අපේ website එක හරහා යන්නේ කියලා. ඉතින් ඕගොල්ලෝ වීඩියෝ එක skip කරන්න එපා. මොකද මේකට දැන් අපි log වෙන්න ඕනි. ඉතින් අපි account එකක් හදලා තියෙන. දැන් අපි මේකට log වෙන්න ඕනි. මෙන්න මේ විදිහට ඕගොල්ලන්ට පේනවා web app කියලා දෙනවා. මෙන්න මේ web app කියන එක ඕගොල්ලෝ click කරගන්න එකපාරක් මේ විදිහට. ඉතින් යාළුවනේ web app කියන එක click කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මේකේ ආය sign up වෙන්න දෙයක් නැහැ. ඔයගොල්ලන්ට මේකේ sign in වෙන්න තියෙන්නේ. එහෙම නැත්නම් login වෙන්න තියෙන්නේ. ඔයගොල්ලෝ පේනවා මෙතන මේ විදිහට login කියලා automatically ආවා. ඒ වගේම email මෙන්න මේ විදිහට මේක මේ site එක update එකට ඉස්සෙල්ලා නම් මේකේ අපිට username එක දීලා යන්න පුළුවන්. මෙතෙන්ට username එක දීලා ඉතින් දැන් මේක වෙනස්. මෙන්න මේ විදිහට මම මේ phone number කියන එක phone කියන එක select කරගෙන මෙතන country code එක autom select කරලා තිනවා. දැන් 94 කියලා අපේ ශ්‍රී ලංකා code එක. ඉතින් මෙතෙන්ට ඕගොල්ලෝ දෙන්න ඕගොල්ලොන්ගේ number එක ඕගොල්ලෝ number එක දෙද්දි කෝකටත් හොඳයි ඕගොල්ලෝ WhatsApp හදලා තියෙන number එක දෙන්න. WhatsApp හදලා තියෙන number එක මෙතෙන්ට දීලා ඕගොල්ලන්ට තියෙන්නේ මේක next කරගන්න. මම මේ විදිහට දැන් මගේ number එක දීලා මම next කරගන්නවා. ඉතින් යාළුවනේ next කරගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මේ විදිහට enter password ඕගොල්ලෝ දෙන්න මෙතෙන්ට strong password එකක් දෙන්න. මෙන්න මෙතෙන්ට ඕගොල්ලෝ අලුතෙන්ම strong password එකක් දෙන්න. ඉතින් යාළුවනේ password එක දීලා මෙන්න මේ next කියන එක ඔයගොල්ලෝ click කරගන්න. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට verification එකක් ආවොත් phone එකට mobile එකට verification එකක් ආවොත් ඒ code එක දීලා ඉස්සරහට එන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ site එකේ interface එක තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ලස්සන interface එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට my money කියලා මේ විදිහට එන එකක් නැහැ. මොකද මම මේකේ KYC verification එක කරලා තියෙන්නේ. මෙතන ආයේ මගේ identity verification එකේ පොඩි ප්‍රශ්නයක් කියලා මෙන්න මේ විදිහට ආපහු identity verification එක කරන්න කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට KYC verification එක අනිවාර්යෙන් කරගන්න ඕනි. දැන්මම ඔයගොල්ලන්ට KYC verification එක කරගන්න කියලා මේගොල්ලෝ කියලා නැහැ. ඔයගොල්ලන්ට ටිකක් earn කරගෙන පුළුවන් KYC verification එක කරගන්න. මොකද KYC verification එක කරගත්තොත් ඔයගොල්ලන්ට පුළුවන් withdrawal එකක් දාගන්න කිසි ප්‍රශ්න නැතුව පළවෙනි KYC verification එක කරගත්තොත් සාර්ථක withdrawal එකක් දාගන්න පුළුවන්. ඉතින් අනිවාර්යෙන් මේක කරන්න පටන් ගන්න. මොකද ගොඩක් හොඳ interface එකක් තියෙන ඒ වගේම හොඳට game කටයුතු කරන ගොඩක් දෙනෙක් කරන website එකක් මේක. හොඳ earning එකකට යන්න පුළුවන්. ඒ වගේම යාළුවනේ invite කරලා ඔයගොල්ලන්ට 150ක් commission එකක් ගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් අදම කරන්න පටන් ගන්න. ඔයගොල්ලන්ට දවසට USDT එකක් earn කරගත්තත් ඔයගොල්ලන්ට දවස් 50ක් යද්දි USDT 50ක් ඒ වගේම ඕගොල්ලෝ කමිෂන් එක referral commission එකක්
ඉතින් ඒ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඉක්මනින් earning එකකට එන්න කල් ගිහිල්ලා හරි කමක් නැහැ ඔයගොල්ලන්ට earning එකකට එන්න පුළුවන් USDT earn කරගන්න හොඳම site එකක් තමයි මේක. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් කරන්න පටන් ගන්න. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට ඉන්ටර්ෆේස් එක මේකේ පෙන්වුවට පස්සේ ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන දීලා තියෙනවා referral link එක ගන්න. මෙන්න මෙතන ඔයගොල්ලන්ට පේනවා මේ ඉතලේ තියෙන තැන. මෙන්න මේක ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේගොල්ලෝ ජෙනරේට් කරලා දීලා තියෙනවා short referral link එකක්. ඉතින් ඔයගොල්ලෝගේ username එක ඉස්සර පිටිපස්සෙන් තියෙන hi.com ඔයගොල්ලෝගේ username එකත් එක්ක මේ විදිහට ජෙනරේට් කරලා දීලා තිනවා. ඒක මෙතනින් copy කරගන්න පුළුවන්. ඉතින් mobile එකකින් කරන කෙනෙක්ටත් මේ දේ අනිවාර්යෙන් කරන්න පුළුවන්. අනිවාර්යෙන් site එක පටන් ගන්න. ඔයගොල්ලන්ට කියලා තියෙනවා මෙතන 150ක ඔයගොල්ලොන්ට commission එකක් තියෙනවා. ඔයගොල්ලෝගේ referral එහෙම නැත්නම් ඔයගොල්ලෝගේ යාළුවෙක් මේකට invite කරලා එයාගෙන් ඔයාලට referral commission එක 150ක commission එකක් තියෙනවා. ඉතින් මේකේ අපිට දවසට USDT 1.4ක් එහෙම නැත්නම් ඔයගොල්ලන්ට මේකෙන් referral commission එකෙන් ඔයගොල්ලන්ට 0.5ක වගේ ප්‍රමාණයක් ගන්න හැකියාවක් තියෙන. ඒ වගේ referral දෙන්නෙක් හදාගත්තොත් දවසට ඔයගොල්ලන්ට USDT තව එකක් earn වෙනවා. ඉතින් ඒ වගේම මෙන්න මෙතන ඔයගොල්ලන්ට තියෙනවා gift box එකක්. මෙන්න මේ gift box එක click කරාට පස්සේ ඔයගොල්ලන්ට මේ site එකට ඇවිල්ලා දවසින් දවස මෙන්න මේ gift box එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට දැන් නම් මෙතන come back tomorrow කියලා තියෙන. ඉතින් මම මේක reward එක එහෙම නැත්නම් මෙතන මම USDT එක අරන් තියෙන්නේ. ඉතින් මම මේක okay කරගන්නවා. ඔයගොල්ලන්ට මේක click කරගත්තට පස්සේ ඔයගොල්ලෝගේ USDT එකක ප්‍රමාණය ඔයගොල්ලන්ට add වෙනවා ඔයගොල්ලෝගේ wallet එකට. ඉතින් යාළුවනේ මේ site එක ගොඩක් හොඳ site එකක්. අනිවාර්යෙන් කරන්න පටන් කරන්න නැතුව ඉන්න එපා. මොකද ගොඩක් වැදගත් site. ඉතින් දැන් අපි ගිහිල්ලා බලමු මේකේ කොහොමද setting වලට යන්නේ කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ විදිහට icon එකක් තියෙනවා. මේ තියෙන icon එක මම මේ විදිහට click කරගන්න එකපාරක්. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන තියෙනවා deposit withdrawal earning buy send cash hash කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන මෙතන මේ withdraw කියන option එක ඔයගොල්ලෝ මේක deposit කරන්න යන්න එපා. ඔයගොල්ලන්ට මේකේ free වැඩ කරගෙන යන්න. මේ withdraw කියන option එක click කරගත්තට පස්සේ ඔයගොල්ලෝ මේකේ identity verification එක එහෙම නැත්නම් KYC verification එක කරන්න ඕනේ. ඔයගොල්ලන්ට මේකේ withdraw option එක මෙතන පෙන්නන්න. ඉතින් මගේ identity එකේ පොඩි ප්‍රශ්නයක් කියලා මට මේක verify කරගන්න බැන්නවා. මගේ identity විතරයි දැන් verify කරන්න තියෙන්නේ. මම ඔයගොල්ලන්ට වීඩියෝ එකකින් අලුත් වීඩියෝ එකකින් ගෙනත් දෙන්නම් කොහොමද step by step ඔයගොල්ලන්ට KYC verification එක කොහොමද කරගන්නේ කියලා. මම මේක letter මෙන්න මේ විදිහට letter කියලා දෙනවා. ඉතින් අපි කියලා බලමු මේකේ setting වලට. මම මේ icon එකම click කරගන්නවා. ඔයගොල්ලන්ට පේනවා මෙතන setting කියලා තියෙනවා. ඒ වගේම home transaction history ඒ වගේම live help. ඔයගොල්ලන්ට මේකේ live help ගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ මොකක්ද ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක liveම help එකක් ගන්න. මම මේ setting කියන icon එක මේ විදිහට click කරගන්නවා. click කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මේකෙන් log out වෙන්න ඔයගොල්ලෝ කොච්චර මේ site එක මෙතනින් ඔයගොල්ලෝ browser එකෙන් අයින් කරලා දැම්මත් ඔයගොල්ලෝ site එකට ආව ගමන් ඔයගොල්ලෝ login form එකේ තමයි ඉන්නේ. ඔයගොල්ලෝ log වෙන එකේ ඔයගොල්ලන්ට ආයෙ පව interface එකට යන්න බෑ. ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට setting icon එකට ඇවිල්ලා පල්ලට එනකොට මේ log out කියන බටන් එක click කරලා log out වෙන්න. ඉතින් මෙතන තියෙනවා verification දෙකක්. මේ verification එක අපිට අත්‍යවශ්‍ය නැහැ. අපිට KYC පළවෙනි verification එක කරගත්තට පස්සේ අපිට පුළුවන් සාර්ථකව අපේ wallet එකට withdrawal එකක් ගන්න. ඉතින් අපි withdrawal එක ගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට මම කියා දෙන්නම් ඊළඟ වීඩියෝ එකකින් ඒ KYC verification එක කරගන්නේ කොහොමද කියලා. මොකද මමත් KYC verification එක කරේ නෑ තාම withdraw option එකට යන්න. ඉතින් අනිවාර්යෙන් channel එකට එකතු වෙලා ඉන්න. මම ඉක්මනටම වීඩියෝ එක දානවා KYC verification එක කොහොමද කරගන්නේ කියලා. ගොඩක් කල් නේවා ඕගොල්ලන්ට මොකද ඉක්මනටම KYC verification එකත් කරගත්තට පස්සේ ඕගොල්ලන්ට ආයෙ කොහෙන්වත් හොයන්න නෑ. ඕගොල්ලන් තියෙන earn කරලා withdraw ගන්න විතරයි. ඉතින් මේ site එක ගැන අදට මෙච්චරයි මට කියන්න තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට KYC verification එක ගේනවා. අනිවාර්යෙන් channel එක touch එකේ ඉන්න. අනිවාර්යෙන් subscribe කරන්න. එයා පැත්තේ මත notification all button එක click කරලා තියාගන්න. all කරලා තියාගන්න. ඉතින් යාළුවනේ අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.